ඔබ මේ මොහොතේ ජීවිතය ගැන අසතුටින් ඉන්නවාද? ඔබේ උත්සාහයට ප්‍රතිඵල නෑ කියලා හිතනවද? මතක තියාගන්න. ජීවිතය කියන්නේ අපට ලැබෙන ලොකුම තෑග්ගයි. නමුත් බොහෝ දෙනෙක් තමන් සතු දේවල් අගය නොකර තමන්ට නැති දේවල් ගැනම දුක් වෙමින් ජීවත් වෙනවා. ඔබ අද හුස්ම ගන්නවා කියන්නෙම ඒකම ලොකු අවස්ථාවක්. ඔබට සිහින දකින්න පුළුවන්. ඔබට අලුත් ආරම්භයක් ගන්නත් පුළුවන්. ඔබට තවමත් ඔබේ ජීවිතය වෙනස් කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔබට තවමත් ජයග්‍රහණය සඳහා අවස්ථාව තියෙනවා කියන එකනේ. අතීතයේ වුණ වැරදි අසාර්ථකතා ගැන හිත හිත කාලය නාස්ති කරන්න එපා. ඒවා අතහැරලා ඉදිරියට යන්න. ජීවිතය කෙටි. ඒ නිසා ඔබ ගත කරන සෑම දවසක්ම අර්ථවත්ව ගත කරන්න. ඔබේ පවුලේ අයව අගය කරන්න, ඔබේ කාලය අගය කරන්න, ඔබේ සිහින අගය කරන්න මතක තබා ගන්න. ඔබට නැති දේවල් නොව ඔයාට තියෙන දේවල් තමයි ඔබේ සැබෑ ධනය වන්නේ. අදම තීරණයක් ගන්න. ඔබේ ජීවිතය වෙනස් කරගන්න. ඔයා ඉදිරියටම යන්න ඕනේ. සල්ලි, දේපළ, වස්තුව ඒක විතරක් නෙමෙයි ජීවිතය කියන්නේ. ඔබේ හිතේ තියෙන ශක්තිය, ඔබේ ආශාව, ඔබේ සිහින ඒක තමයි ඔබව ඉදිරියට ගෙන යන බලය. අතීතය අතහැරලා, බිය අතහැරලා අලුත් ආරම්භයක් ගන්න. ඔබ වැටුණා නම් නැවත නැගිටින්න. ඔබට අහිමි වුණා නම් නැවත හොයන්න. මතක තියාගන්න, ඔබට තියෙන දේ ඔබ හිතනවට වඩා ගොඩාක් විශාලයි. ඔබේ ජීවිතය වෙනස් කරන්න තවමත් ඔබට කාලය තියෙනවා. ඔබේ හොඳම දවස තවමත් එන්න තියෙනවා. ඉතින් අදම පටන් ගන්න. ඔබේ ජීවිතය ඔබම ලියන්න. එහෙනම් ගිහින් එන්නම්.